हाय भवन सीलानी कथारापी यूट्यूब व्हाट्सएप फेसबुक आलवली अदर सुपुरुष सुजात कत्तिक मंग आवा तमत वसवत क्याम कदने वाट की लदिन मेका इता रसवत क्याम कबाई मेका में गुड़क धरनी आये तमाई हदागन खानी मेका में गोवा कोला कहने गोवा गेडिये गोवा कोलतीरों ने हमु गोवा कोला गालोला एक कोला लिया ला उनका टा हीन ये टा लिया ला गोवा कोला मेल्लुमा बात मरान्ना पुलवा बात उनका टा करना पुलवा गोवा कोला मेल्लुमा अभी बालों उस जाता का कोम बने गोवा कोला मेल्लुमा इतना रसा तो आधार निकला पॉइंट किया दे रातीन में मगे टेक आईबोन मगे आलू ने माँ कितना है मदेना हम सानी तंग ऐसी किया ला इतनी माँग अद वाला टमे कोवा कोला मेलु माँ खाते नहीं थे पिन्ना ना इस संबंधों माँग आवश्य देवाल में तो नारागन थी ना मैं कोवा गेडी ओलत ये ने कोला ठीक है मैं कोलाई और डा दालू गाने मुकुट्ते ने है तो अपने में दालू देखा कुना मैं बारन माँ मैं खापला कर ला रागन थी ना कोला पार्टाई सुध पार्टाई हुरु एक मम्मी कोलिन कोले होदल अरगन तीन मे मम्म देख तुना तीयागत ओयालट पेन्न कपन हेटी मुकद मे नारटी अंकल ये कपन विधि पेन्न तमें मम्म तवसा तीयागत नम्म कपन तीयागण मम्मी कपन हेटी दट एक अवश्य पोल तेल चुट्ट पोल औवमिरी लून पोटी गेडिया लून गुड़ा दान ने हैं ये टिका तमाई मटा आवश्य है ने लून टिका है इधर दें माँ मेटिक में खापला कल थी बट मेटिक मां दें खापाने वाला टा फेन नंदे दें मेन में वाके नारटी आइंग करानो नारटी उन्न हैं माँ में वाला टा फेन नंदे उन्हें तो तमाई मेटिक तिया आगते खापने तू मैं कोलिंग कोले सोदान लोने मुकुद मैं पानु बित्तर आ रहे में थी ना वातुरु लोग बाज ने कटार के ना कोलिंग कोले हो दान ले मटे माता का या पे आम्मा रहे में का अपड़ पुंच काले हादला देना हरी आशा या अपड़ पांड इधर मैं दम मैं अपने किधर माम मैं हादप हुए लावे मैं हिंग काब हुए कि निकिनो आने आके अपड़ हो मैं हादा वतुर दान नरक मे मेलुम अम निकंड बेह मुखद मे रोसेन एन सर तेल चुट्ट कपी अड़ीट दाल तम मेलुम हदागा इतकोट मेरीवे अड़ियाला गाने तमंट वर्ष विद्युत हदागा पुलवा मेक देहम गता अब ये तीन मैं मेल्लूंग लिए नहीं का देंगे इन्ना मैं तारुन कत्ते इतना फोड़ता हमारू राजकार्य मैं कहने तो तुझे तक ये माय की लापट आवश्य दे नुकरात बैठ तीन ने ये मैं जगा तक की लापट नहीं का ही मैंने ये विधि तो मैं बनाना नस्ल तो ही नहीं तो मैं मैं विधि लिया ना तेल दान वाकिया ने वेनत देखा ये इंद तेल दान दिए तो कपड़ नरकाई मेल्लुम दमी माय बाजे ने तीन टीका कपड़ा थी ने मंग कपड़ा तिया गत्ता मुकुट वराट पोड़ा पिन्ना नो इंद तमाय मेटी का तिया गत्ती मंग मैं बन में तरुण कट्टी तमें गिंडोने मेक बलला मे सुत अगे मे गोवा मेलू बलला मेक मे लीन विद्य उठा बलागा मे विद्युत ही रसती रसत हाँ सामान अने तेल पुडने
දෙලින් ටක් ගාලා මලව ගන්න ඕනේ නැත්නම් ලොකු කෑලි තිබුණාම තම්බ තම්බ ඉක්ින්න ගියම තමයි අර බෙරි වෙනවා කියන්නේ දැන් අපි ගෙදරින් කාපු අය කියන්නේ අනේ මේ විදිහට තමයි මැල්ලුම තියෙන්නේ අපි ගෙදර හැදුවොත් බෙරි වෙනවා කියලා ඒ මොකද ඒගොල්ලෝ ලොක්කට කපලා වතුර දානවා ගෝවා වලට වතුර දාපුම තවත් අහන්න දෙයක් නෙමෙයිනේ තවත් බෙරි වෙනවා ඔව් ගෝවා වලින් මම දැන් වතුර උනන ඔව් දැන් මම මේ කොර ටික හොදලා වතුර බේරෙන්න තියෙන ඔන්න මම දැන් ඔක්කොම කැපුවා මෙන්න මම දැන් ගෝවා ටික කපලා ඉවරයි ඒ පිටත් මම කලින් ටිකත් කපලා තියාගත්තා මේ පෙන්නන්න තමයි මම මේ ටික කැපුවේ දැන් ඔන්න මම දැන් ගෝවා කොර ටික කපලා ඉවරයි මෙන්න මේ බලන්න දැන් ඒ කපලා කරලා අරගත්තා දැන් මේකට මම මේ කපපු ලුණු ටිකක් දානවා අවු මිරිස් ටිකයි අපි ලුණු දාගමු මේකටම ලුණු ටිකක් දාන්න මොකද මදි අඩුපාඩුවට පස්සේ දාන්න පුළුවන් වැඩි වුණොත් කන්නත් බෑ මේකටත් පොල් මොකද මම පොල් මේස හැන්දෙන් එකයි තේ හැන්දෙන් එකයි කියලා කියන්නේ නැහැ මොකද මේක අනලා බලලා තමයි අපි මදි අඩුපාඩු නම් තව පොල් ටිකක් දානවා එහෙම තමයි හදාගන්න ඕනේ සමහර අය මේකට නම් කහ දානවා මම දාන්නේ කහ ඒ මොකද කහ දාපුවාම නිකන් අමුතු පාටක් තියෙන්නේ විස බීජනාශකයක් කියනවා කහ නමුත් මට මේකේ තියෙන ලස්සන නැති වෙනවා කහ දාපුවාම මම දැන් මේ මැල්ලුම දැන් අපිට තව පොල් පොඩ්ඩක් විතර දාගන්න ඕනේ. දැක්කද අපි අර මන මන ගත්තේ නෑනේ. දේ හැන්දෙන් එකයි මෙහෙම කියලා. එහෙම ඉතින් කරන්න බෑ මැල්ලුමට මම මේ විදිහටම තමන් බලන්න මැල්ලුම අනනකොට කොහොමද මැල්ලුමට ඇතිද කියලා. ඕන්න දැන් මම මැල්ලුම හදලා ඉවරයි. දැන් මේක මම දිපේ තියාගන්න ඕනේ. බලමු बलागन पुलवा තාච්චියේ රත් වෙලා තියෙනවා අපි මේ තෙල් ටිකයි මේ දාන්නේ මේ මැල්ලුම් ගොඩටම මෙච්චරයි තෙල් ඒක තෙල් ගොඩක් දාන්නේ නැහැ ඒක නිකන් තෙල් දැම්මා වගේනේ මැල්ලුමනේ අපි කරන් ඕනේ මම අපි වතුර බින්දා තියෙන මම අතේ හිටුවානේ ඒක වතුර බින්දරන් ගියේ මේ දෙන්න ගැටුම දැක්කද සද්දි संबंध වතුර බේරෙන්න තියන්න ඕනේ යන්නේ ඒක තමයි ගොඩක්ම තියෙන කප හොදපු ගමන් කපලා කපලා තෙල් දානකොට වතුර උනනවා බලන්න මේකට වතුර අවශ්‍ය නැහැ මේක ළඟ ඉඳගෙන උදාහරණ මම හැමතිස්සෙම මම කෑම යන වෙලාවට මුකින ගින්දර ප පරිහරණය කරගන්න ඕනේ ඒකේ හට මහාට වැඩි වෙන්න තියාගන්න නැතුව අඩි අල්ලන්න නැති වෙන්න කරගන්න ඕනේ ඉතින් මගේ යාළුවනේ මේ සුජාතා කරන බෝවකොල මැල්ලුම දැන් මදවන ඕගලන්ට උදේට පේනවා ඔය එක්කම පොඩ්ඩක් ඉතින් ඔය රතු පාට තියෙන මේ subscribe button එකත් press කරලා bell එකටත් පොඩි click එකක් දැම්මනම් ඕගලන්ට ඉතින් අපි දාන හැම වීඩියෝ එකක්ම දාපු සැනින් නරඹන්න පුළුවන් අනිවාර්යයෙන්ම දැන් අපි ගින්දර ටිකක් විතර අඩු කර ගන්නවා
මේක ලිපේ තියලා තව තව වැඩ කරන්න ගියොත් ඉතින් මැලුම කන්න හම් වෙන්නේ නැහැ. අඩි හල්ලනවා. ඔය කොනේ ඉතින් වැඩේ ජෝන් බාස්ට තමයි යන්නේ. හුඟක් අයගේ තියෙන එකනේ. උයන්න ගත්තාම උයන වැඩේ ඒක කරලා හිටින්නේ නැහැ. තව තව වැඩ වලට යනවා. ඉතින් ලිපේ තියෙන එක රොස් වෙනවා. එක්කෝ තැඹිලා වැඩි වෙනවා. ඕනේ දැන් අපේ මැලුම් ටික හරි. ඒ මොකද අපි හීනියට කපලා තියෙන ඉඳ ගොඩක් වෙලා සම්බන්ඩ ඕනේ නැහැ. දැන් මේක සුදු බට්ටිකකට ගාගත්තාම මුඳ ගණන් කන්න. ඔන්න මගේ යාළුවනේ ඉතින් මැල්ලුමත් හදලා ඉවරයි. අපි පොඩ්ඩක් ඉතින් බලමුකෝ දැන් සුයාතක මේක මේසෙට හරින්න ලෑස්ති කරන්න ඇති. එන්න දැන් අපි ගෝව මැල්ලුම හරි. මෙන්න බලන්න ගෝව ටික මේ ලස්සනට කොළ පාටට තියෙනවා. මේ විදිහට ගන්න ඕනේ තමන් ළඟ ඉඳගෙන ඒක හදලා නැත්තම් බෙරි වෙනවා කළු පාට වෙනවා තැඹිලා වැඩි වෙනවා දැන් මේ තැඹිලා වැඩි නැ ගන්නට තියෙන්නේ උඹ රසකුත් තියෙනවා සුවඳකුත් තියෙනවා එතකට තෙල් පොඩ්ඩයි දැන් මේ මේ මුදාර අඩි අල්ලනවා නැත්තම් වතුර දාන්න නැහනේ අපි හීනියට කපා ගත්තාම වතුර දාන්න ඕනේ නැ තෙල් චූට්ටයි වැඩෙත් කෙරෙනවා අපි අම්මල අපිට පුංචි කාලේ හදලා දීපු මේවා තමයි දැන් මේ ගොඩක් අයට දන්නේ නැහැ මේවා කිව්වහම. ඔන්න මම දැන් ගෝවා මැල්ලුම හදලා ඉවරයි. හැබැයි මේක හදනකොට මම එකක් කියන්න ඕනේ. මේ ගෝවා මැල්ලුම හොඳට හීනියට කපා ගන්න ඕනේ. ඒ මොකද නැත්තම් මේ අඩු ගින්දර අපිට අග්ගාලා ගත්තනේ වැඩි වෙලා තියන්නේ නැහනේ. වැඩි වෙලා තිබ්බොත් බෙරි වෙනවා. මේ වගේ ලස්සනට හොඳට හිටින්න ගන්න නම් හොඳට හීනියට කපාගෙන හදා ගන්න. ඒ විදිහට හදලා කාලා බලන්න රසනම් කායකත් ෂෙයා කරන්න ලයික් එකක් දෙන්න අපට එන හොඳයි මගේ යාළුවනේ ඔන්න සුයාතක්ක අද ඉතින් ගෝවකොළ මැල්ලුම හදලා ඉවරයි දැන් මේ තියෙන්නේ සුයාතක්ක හදපු ගෝවකොළ මැල්ලුම බලන්නකො ලස්සන මේ ලස්සනක් තියෙනවා හැබැයි ඒ වගේම මේක රසයි අපි කාලා බලමු ඉස්සලා अमृत මේක බත් එකට අනාගත්තර සුදු බත් එකට වෙන මුකුත් ඕනේ නැහැ. මුදු දෙකක්. මාරියම් මේක. ඉතින් මගේ යාළුවනේ එහෙමනම් සුජාතක්කත් එක්ක ඔන්න හද එකතු වෙලා ඔයගලන්ට ගෙනාවේ ගෝවා මැල්ලුම. ගෝවා කොළ මැල්ලුම. ඔයාලත් මේ විදිහ හොතල කාලා බලලා හුදනම් ඉතින් හුදනම් නෙමෙයි ඒක හොඳයි. එකෙන්ද අපලන් දන්නවා සුවදක්ක කැම හසයි කාපෝය දන්නවනේ ඔව් කාපෝය දන්නුනේ ඕගොල්ලෝ තුන කාලා බලන්න කාලා බලලා අමත කරන්නේ තොර තවමත් සබ්ස්ක්‍රයිබ් නොකරපු අය ඉන්නවා මොකද අපි දන්නවා වීඩියෝ එක බලනවා ගොඩක් කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරන දෙයක් මදි එකෙන්ද සබ්ස්ක්‍රයිබ් නොකරපු අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එකට ක්ලික් කරන්න එතකොට අපි දාන හැම වීඩියෝ එකක්ම දාපු සැනින්ම ඕගොල්ලෝ බලන්න පුළුවන් එමනම් ඉතින් ආයුබෝවන් අපි ලබන සතියේ ආපහු හමු වෙමු හැම දිනාටම තෙරුවන් සරණයි subscribe කරන්න like කරන්න comment කරන්න share කරන්න අපි දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට බලන්න පුළුවන් bell එකට click කරන්න